Hello everyone, welcome to my channel. ඔයාලා සියලු දෙනාම මගේ channel එකට ඉතාමත් ආදරෙන් පිළිගන්නවා. Today I'm going to share with you how we grow bean sprout at home. It is very easy method and you can harvest in 6 days. Then you can add organic bean sprouts to your meal. Bean sprouts you can prepare in many ways. Stir fried, salad, soups and mix with noodles. I will show you step by step how to grow it. Stay with me until end of the video. ඉතින් මම අද ඔයාලට පෙන්නන්නේ අපි කෑමට ගන්න bean sprouts එහෙම නැත්නම් මුං පැල කොහොමද ලේසියෙන්ම ගෙදරදී වවා ගන්න කියලා. ඉතින් bean sprouts කියන්නේ හරිම ගුණදායක කෑමක්. අපිට bean sprout වලින් stir fry, salads, soup ඒ වගේම noodles වලට දාලා හදා ගන්න පුළුවන්. ඉතින් පැල හදා ගන්න මේ වගේ සිදුරු තියෙන ලොකු භාජනයක් අවශ්‍ය වෙනවා. මම ගත්තේ මල් පෝච්චයක්. ඒ වගේම onion pouch එකක් ඕන වෙනවා. paper towel එකක්. ඒ වගේම මුංගට සහ තවත් මේ වගේ භාජන දෙකක් ඕන වෙනවා. ලොකු බේසමක් වගේ කොයි පොඩි බෝල් එකකුයි. මුලින්ම කරන්න තියෙන්නේ මුංගට කෝප් එකමාරක් මේ වගේ භාජනයකට දාලා වතුර දාලා පැය 24ක් පෙඟෙන්න තියෙන එක. පැය 24ක් ගියාට පසුව මුං ඇට ටික හොඳින් හොද ගන්න ඕන. දැන් අපි ගාව තියෙන සිදුරු සහිත භාජනය අරගෙන ඒකට onion pouch එක එලා ගන්නවා. ඊට උඩින් paper towel එකත් එලා ගන්නවා. දැන් හොඳින් පිරිසිදු කරගත් මුං ඇට paper towel එක උඩින් දාන්න ඕනේ. ඊට පස්සේ මුං ඇට ටික හොඳින් paper towel එක උඩින් අතුරු ගන්නවා. දැන් ලොකු බේසම අරගෙන ඒ උඩින් පොඩි බෝල් එකක් තියෙනවා. එහෙම තියන්නේ මුං ඇට තියෙන භාජනේ ඊට උඩින් තියන්න. තිබ්බට පස්සේ අපි වතුර දානෝනේ. ඒ වතුර දාපුවාම පෙරිලා එකතු වෙන්න තමයි යටින් ඒ වගේ ලොකු භාජනයක් තියන්නේ. දැන් වතුර හොඳට මේ වගේ දානවා. ඊට පස්සේ පැය 3න් 3ට මේ වගේ වතුර දාන්න ඕනේ. දැන් මේ වගේ අඳුරු පැහැති රෙද්දකින් හොඳින් වහලා තියන්න. ඒ වගේම මතක ඇතුව පැය 3න් 3 වතුර දාන්න. බැරි වෙලාවත් පැය 3න් 3ට දාන්න බැරි වුණොත් මතක් වුණ වෙලාවට ඉක්මනට වතුර දාන්න. දැන් මම ඔයාලට පෙන්වන්න යන්නේ දවස් 3කට පස්සේ කොහොමද පැල ඇවිල්ලා තියෙන්නේ කියලා. දැන් මේ වගේ ආපහු හොඳින් වතුර දාලා රෙද්දෙන් වහලා තියන්න ඕනේ. යටින් තිබුණ භාජනයට එකතු වෙන වතුරත් අයින් කරන්න ඕනේ. මේ ඔයාලට පේන්නේ දවස් 5කට පස්සේ පැල ඇවිල්ලා තියෙන විදිහ. ආපහු රෙදි කෑල්ලෙන් අර විදිහටම වහලා ඊළඟ දවසේ තමයි අපි මුං පැල ටික ගලවන්නේ. ඔන්න ඉතින් අද තමයි මුං පැල ගලවන දවස. අපි බලමු කොහොමද ඒවා පැලවිලා තියෙන්නේ කියලා. ඔයාලට පේන වෙති ගොඩක් හොඳට පැවිලා තියෙනවා.
දැන් ආපහු හොඳට වතුර දාන්න. ඉතින් මුං ඇට කෝප එකමාරකින් මේ වගේ පැල ගොඩක් අපිට ගන්න පුළුවන්. ඔයාලට කඩින් සල්ලි දීලා ගන්න පොඩි ප්‍රමාණයට වඩා ගෙදරදී ඉතාමත් පහසුවෙන්ම මේ වගේ පැල ගොඩක් හදා ගන්න පුළුවන්. දැන් මේ විදිහට අනියන් පවුච් එකයි පේපර් ටවල් එකයි ගලවලා පැල ටික ගලව ගන්න. ඉතින් මේ වගේ බෑග්ස් වලට දාලා ඔයාලට ශීතකරණයේ නම් සතියක් විතර තියාගන්න පුළුවන්. So guys, this is how I grew bean sprout at home. It's very simple and easy to grow. You only have to wait 6 days to harvest. So try and grow your own bean sprout at home. And it's very interesting, isn't it? Hope you enjoy my video. Please subscribe to my channel. See you in my next video. Thank you very much.